ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ රොබරි බොබ් කියන ගේම් එක මචං. මේක ඉතින් මචං හොරකම් කරන්න තමයි මචං මේකේ තියෙන්නේ. ආයි වෙන මොකුත් නෑ. හරි බං, ඉතින් welcome කියලා ගහලා තියෙනවා. ඉතින් හොරෙක් ආදරෙන් පිළිගන්නවා මචං ගෙයක් ඇතුළට. හරිද? හරි බං, ඉතින් දැන් තියෙන්නේ බැනලා යන්න මචං. මම මේක ගහලා තියෙනවා මචං. අපි මේකේ වීඩියෝ ටිකක් ගියමු මචං මේකේ. හරිද? හරි බං, ඉතින් කලින් වීඩියෝ දෙකක් දාලා තියෙනවා මචං. ඒවා දෙක බැලුවේ නැත්නම් ගිහින් බලපල්ලා. හරි ඉතින් තුන්වෙනි එකට යමු මචං. තුන්වෙනි එක නෙමෙයි බං, දෙවෙනි එක. හරි බං, ඉතින් හරි එළම මචං මුළු ගෙයක්ම සුද්ධ කරලා තියෙනවා. හරි අපි මේක ටක් ගාලා කරන් යමු. හරි බං, ඉතින් මෙතන එකක් තිබ්බේ නේද බං. හරි බං, ඉතින් ගැම්මට යමු. හරි. හරි හරි. මචං මේ ගේම සුද්ධ කරන්න. කියන්න හොඳ නෑ මචං බඩුව. හරිද? ඔන්න මචං මල්ලි පිරින්න මේ ඉස්සුවා. දැන් තියෙන්නේ මචං යන්න. වහපන් බං, අපි දොරක් වහලා යන්න එපේ. ඒව තමයි හොඳ වැඩි ඒවා. ඔන්න මචං දෙවෙනි මැච් එක ඉවරයි. ඔව් දෙවෙනි මැච් එකත් ඉවරයි. එළම මචං එළම. ඉතින් තුන්වෙනි එකට යමු බං. හරි බං, ඉතින් අනවන සද්ද ඇහෙනවා නම් මචං ගණන් ගන්න එපා. හරි බං, ඉතින් ඔව් ආච්චි කෙනෙක් ඉන්නවා. ආච්චිට අහු වෙන්නේ නැති යන්න ඕන මචං නේද? මේ එයාගේ නම මචං සුමනලතා. මං එයාගේ නම අහලා බැලුවා මචං, එයාගේ නම සුමනලතා. හරිද? අහු වුණොත් මචං පස්සේ තියෙන මොකද්ද මඟුලක් තියෙනවා මං ඒකෙන් තල්ලා අරිනවා හොම්බ ටික. මචං මේවා ටික සේෆ් එකේ අරන් යමු හරිද? මේ ඉන්නේ අර මචං ඔන්න ආවා. හරි බං, ඉතින් අපි මේ ටක් ගාලා යමු මචං. හරියට හරි. ඔයගොල්ලෝ මේ Play Store එකේ ගිහින් රොබරි බොබ් කියලා මචං සර්ච් කරලා බලන්න. එතකොට එනවා මචං. හරිද? මේ ගේම් එකේ නමක් දානවා මචං රොබරි බොබ් කියලා. ඉතින් උඹලා පුළුවන් ගිහින් මචං මේක ඩවුන්ලෝඩ් කරගන්න. හරිද? මේකෙත් welcome කියලා ගහලා තියෙන. යකෝ මාව සාදරයෙන් පිළිගන්නවා දැක්කද? උන් මට බයයි මචං මෙහෙම හිටියට. හරි බං, ඉතින් මෙතන තියෙන ලොග් උස්සන්න. මේ ගේ සුද්ධ කර කර ඉන්න ඕනේ නෑ බං, මේ පැනලා යමන් බං. හරි බං, ඉතින් මේක තව වීඩියෝ ඕන නම් උඹලා කමෙන්ට් කරන්න. හරි නිකන් ඉන්න එපා ගොන් හරක් වගේ. හරි බං, ඉතින් ඕ මේ කීවෙනි මැච් එකද බං මට ගණන් කරගන්නත් බැරි වුණා. හතරවෙනි එක වෙන්න ඕනේ නේද බං? හරි හරි. මේ ටික ඕනේ පච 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 පච. Bob is dead. ඒක කිවි කිවින්ට ඕනේ. උන්ට අහු වෙන්න හොඳ නෑ මචං. අහු වුණොත් ඉතින් ඉවරයි. හරිද? මචං එකේ ඉන්නවා පොලිස් මහත්තයෙකුත් ඉන්නවා මචං. අපි සීප් එකේ කියපු ඉන්න හොඳ නෑ මචං මේ වගේ තැන් වල. ඉන්න හොඳ නෑ. දූපන් දූපන් දූපන්. හරි බං, ඉතින් ගියමු. රොබරි බොබ්. හරි බං, ඉතින් අපි යමන් දැන්. අන්න සමන් අයියා ඉන්නකොට. ඔයි. සීපි යන්න ඕන. හරිද? කැපිලා යන්න ඕන නිදානේ මචං අතන. හරිද? මුට වුණොත් මචං පොලිසියට අනිවාර්යෙන් කෝල් එකක් තියෙනවා. ඒකල අපිට වල කජ්ජ ගහන්න තමයි වෙන්නේ. මචං අරු එනවා. හරිද? ගොන් හරකෙක් වගේ දැන් ගියා නම් කිලුනවා අනිවාර්යයෙන්. මෙතනින් යන්න පුළුවන්ලු බං. හරි මචං මේ මැච් එකත් ඉවරයි. දැන් මං නේද බං. හරි බං ඉතින් මොකද්ද හරි. හරි බං ඉතින්.. තුමුකෝ තු පලයන් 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 පලයන්. උඹ ඉඳපන් කැලේට වෙලා. කොටියෙක් ඇවිල්ලා උඹ වල කජ්ජ ගහලා ඒක. පලයන් පලයන් ඉඳපන්. ඌ යකෝ මාරය. අර ගෑණි විදියකින් ඌ ඌ ඌ හරි බං ඉතින් මෝඩ පූසලි. පලයන් පලයන් වැඩක් කරගන්න ඕන අපිට. අනේ මචං මේක. මචං හැංගෙන්න ගිහින් තියෙන අපි හැංගෙන්නේ. මචං අපි එහෙම මචං දැන් දුවනවා මචං මේකක් හරි. දෙක්කනේ මචං ඉතින් වැඩ. හරි බං ඉතින් එළම. හරි බං ඉතින් එහෙනම් කොල්ලෝ යන්න එපා. ඒ අඩෝ මේ ගියා බං. පලයන් මේ යන් යන්. හරි බං ඉතින් අදට ගේම් ප්ලේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් කොල්ලෝ මේකේ තව වීඩියෝ ඕන නම් උඹලා කමෙන්ට් කරපල්ලා. හරි බං ඉතින් කොල්ලෝ අපි ගියා. එහෙනම් බයි බයි. එහෙනම් කොල්ලෝ මේ මට මොකද්ද කියන්න අමතක වුණා එකක්. මොකද්ද මේ සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරපන්. හරිද වීඩියෝ නිකන් ඉන්න එපා. හරි එහෙනම් කොල්ලෝ කෙල්ලෝ අපි ගියා එහෙනම්. බයි බයි.